වීඩියෝ එකක උදෙච්ච ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් දේවදාර ප්‍රොජෙක්ට් එක යටතේ අපි ඩෙවලොප් කරන් යනවා සිංහල ස්පෙලිං චෙක් එකක්. ඉතින් මේක යම් කාලයක් ඩෙවලොප් කරන් යන වැඩක්. ඉතින් මේක ඇතුලේ අපි දෙවෙනි version එක විදිහට තමයි මේ දේවදාර ස්පෙලිං චෙක් එක රිලීස් වෙන්නේ. එතකොට මෙතනදී අපිට හැකියාව ලැබුණා සාමාන්‍යයෙන් අපි ස්පෙලිං චෙක් එක බලාපොරොත්තු වෙන බේසික් දේවල් ටික හොයාගන්න. මොකද ලංකාවේ මෙච්චර අප්ඩේට් වෙච්ච සිංහල ස්පෙලිං චෙක් එකක් නැහැ. හැබැයි මේක කමියුනිටි වර්ඩ්ස් වලින් තමයි මේක ඩිපෙන්ඩ් වෙන්නේ. ඒ කියන්නේ අපි ගාව තාම අපි තාම මේකේ ඩික්ෂනරි එකේ සම්පූර්ණ වචන ටික එකතු වෙන්නේ ලංකාවේ ජාතික පුවත්පත්වල ගිය ඩොකියුමන්ට්ස් වලින්. විශේෂයෙන්ම පිළිගත් රිසෝසස් වල තියෙන ඩොකියුමන්ට්ස් එකතු කරලා ඒ ඩොකියුමන්ට්ස් වලින් තමයි මේක ඩේටාබේස් එක නිර්මාණය වෙන්නේ. ඉතින් මේ ඩේටාබේස් එක නිර්මාණය වුණාට පස්සේ සමහර වෙලාවට මම කියන්නේ ජාතික පත්තරවලත් ස්පෙලිං එරර්ස් තියෙනවා. එතකොට මේක ස්පෙලිං එරර්ස් තියෙනවා. ඒ කියන්නේ අපි හිතුවොත් ලංකාවේ තියෙන ප්‍රධාන පත්තරවලත් ස්පෙලිං එරර්ස් තියෙනවා. ඒක වෙනවා. මොකද සිංහල ස්පෙලිං කියන්නේ තාම සංකීර්ණ විෂයක්. ඉතින් මේ කාරණාවත් එක්ක කතා කරද්දී මම මේ ප්‍රොජෙක්ට් එක නිර්මාණය කරන්නෙම මේ සිංහල ස්පෙලිං වල තියෙන මේ ප්‍රශ්න ටික විසඳගන්න. ඉතින් සමහරලාට සමහර දේවල් හරියටම දන්න අයත් හොයාගන්න ටිකක් අමාරුයි. ඉතින් එතනදී මම මේ ප්‍රොජෙක්ට් එක ඇතුලේ සම්පූර්ණ කමියුනිටි එකට අවස්ථාව දීලා තිනවා මේ වචනවල ඇත්ත හරිය හොයාගන්න එක. ඉතින් එතකොට මේක ඇතුලේ ඔයාලට ඕනම දෙයක් ටයිප් කරන්න පුළුවන්. ඔයාලට යුනිකෝඩ් ෆොන්ට් පාවිච්චි කරන්න පුළුවන් මෙතනදී. යුනිකෝඩ් කීබෝඩ් එක. මේක තව චුටි ඔප්ෂන්ස් එකක් තුන්වෙනි version එක අපි එනවා. මේක අපි ටයිප් කරන්න. මම මඤ්ඤොක්ක කියලා ටයිප් කරන්න දන්නේ නැහැ. වලට කැමති. තව අමාරු වචනක් තියෙනවා. අමාරු වචන ටිකක් ටයිප් නැහැ. අපි මඤ්ඤොක්ක කියන එකත් අවුලක් නැහැ. මඤ්ඤොක්ක වලට කැමති. ඉතින් මේකට වාට ඕනම වචන ප්‍රමාණය අකුරු ප්‍රමාණයක් කොපි කරන්න පුළුවන්. කොපි කරලා දාන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් ටිකක් තියෙනවා. අපි බලමු. මමත් ඇත්තට මේක පරීක්ෂා කරේ නැහැ. මෙතන චුට්ටක් ඔයාගේ අකුරු ප්‍රමාණය අනුව වචන ප්‍රමාණය අනුව චුට්ටක් වෙලා යන්න පුළුවන් යම් ප්‍රමාණයක වෙලාවක්. ඉතින් මේක ඇතුලේ ඩේටාබේස් එක ඇතුලේ මම කිව්වා විශාල වචන ප්‍රමාණයක් සර්ච් කරනවා. ඒ වගේම මේක ඇතුලේ ඒ කොච්චර විශාල වචන ප්‍රමාණයක් තිබ්බත් මේ වචන ප්‍රමාණය ඇතුලේ වචන නැති අවස්ථා තියෙනවා. ඉතින් සාමාන්‍ය වචන නැති අවස්ථා තියෙනවා. මම කිව්වා මේක කමියුනිටි එකෙන් බිල්ඩ් වෙන ඩේටාබේස් එකකින් නිර්මාණය වෙන්නේ. ඉතින් ඒක ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට වචන එකතු කරන්න. ඒ වගේම මේක වචන හරි වැරද්දත් ඔයාලට සකස් කරගන්න පුළුවන්. අපි බලමු මඤ්ඤොක්කා වලට මොකද උනේ කියලා. right. ඔයාලට පේනවා මඤ්ඤොක්කා කියන එක හරියටම මෙයා ඩිටෙක්ට් කරනවා. ඉතින් මඤ්ඤොක්කා කියලා ටයිප් කරන්න දන්නේ නැත්තම් මෙන්න හරිම විදිය. right. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදියට ඕනම දෙයක් ටයිප් කරන්න. මම පොඩි වැරදි ටිකක් එක්ක වගේ දාගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ දවසක් කියන එක මම සයිනු දෙකක් ටයිප් කරලා බලමු මේකට මොකද වෙන්නේ කියලා. ඉතින් මේක තව සිතුවා දවසක් කියන එක හරියටම ගන්නවා. දවසක් දවසින් ඊට හිතුව නමුත් මේ සිතුවා හෝ එහෙම වචනයක් මේකෙන් තාම හැවිල්ලා නැහැ. මම කියවා ඒතකොට සාමාන්‍ය වචනත් මේක ඇතුලේ කතාව. හරි. ඒ විදිහට ඔයාලට මේක ඇතුලේ ටයිප් කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ෆෝන් එකෙත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මම ෆෝන් එකේ මම එහෙම ලොකුවටම තාම ටෙස්ට් කරේ නැහැ ෆෝන් එකේ. අපි බලමු මේකෙන් ෆෝන් එක චෙක් කරලා කොහොමද වෙන්නේ කියලා. මම ෆෝන් එකට ගියොත් right. ඔයාලට පේනවා ෆෝන් එකේ ස්පේස් එකේ ඉන්නේ මම.
මට මෙතන ඒ විදිහටම ටයිප් කරන්න පුළුවන්. right මෙහෙම ගිහිල්ලා අපි මේ A කියන ABC කියලා තියෙන එක ක්ලික් කරපුවාම ඔයාලට පුළුවන් මේ එක ස්පෙලිං චෙක් කරන්න කියන්න. ඊට පස්සේ මෙතන ප්‍රෙස් කරගෙන හිටියාම ඔයාලට පේනවා මේ අකුරු ටික මෙතන එනවා. මෙන්න මේ විදිහට එන්නේ. මේක ඉතින් ෆෝන් එකේ පොඩි අපහසුතාවයක් තියෙනවා. අපි ඉදිරියේදී ඒක සකස් කරනවා. මේ නදී කියන වචනයත් ඇත්තටම මේක එන්නේ නැහැ. ඉතින් මම කිව්වා මේක අපි අප්ඩේට් කරන් යන වැඩක්. ඉතින් විශාල වචන ප්‍රමාණයක් දැනටත් තියෙනවා. ඉතින් සමහර සිම්පල් වචන නැති වෙන්න ඉඩ තියෙනවා. right හරි ඊට පස්සේ ඔයාට මේකේ ඔයාට පුළුවන් සපෝට් කරන්න මේකේ කමියුනිටි එකට. ඒ කියන්නේ මේකේ වර්ඩ්ස් මේකේ නිර්වද්‍යතාවය වැඩි දියුණු කිරීම සඳහා ඔයාට පුළුවන් සපෝට් කරන්න. ඉතින් ඒ සඳහා ඔයාට පුළුවන් මේ වර්ඩ් ලිස්ට් කියන එකට යන්න. වර්ඩ් ලිස්ට් කියන එකට ගියාට පස්සේ ඔයාට වචන කීපයක් මෙයාලා අරන් දෙනවා. මේ වචන හරිද වැරදිද කියලා කියන්න. මේ වචනේ හරි නම් නිවැරදි කියන එක දෙන්න. වචනේ වැරදි නම් වැරදි කියන එක දෙන්න. එතකොට වැරදි වචන ඉවත් වෙනවා. හැබැයි මේක වැරදි වචන එකපාර ඉවත් වෙන්නේ නැහැ. මේ කීප දෙනෙක්ගේ අදහස් එකතු කරලා ඒක අනුව තමයි මේක වෙනස් වෙන්නේ. එකපාර වෙනස් වෙන්නේ නැහැ. ඉතින් කෙනෙක් වැරදි කිව්වා කියලා ඒක වෙනස් වෙන්නේ නැහැ. ඉතින් මේ වගේ වචන විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේක මෙහෙමම රිෆ්‍රෙෂ් රීලෝඩ් කරපුවාම ඔයාලට අලුත් වචන ටිකක් නැවත ලබා දෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙහෙම යද්දි දැන් මම right ඉතින් මේක මම විශ්වාස කරනවා මේක ටිකක් වටින වැඩක් වෙයි කියලා. අපිට අලුත් දේවල් කරන්න සහ විශේෂයෙන්ම සිංහල වචන ඉතාම විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ විශාල ප්‍රමාණය කොච්චර තියෙනවද කියනවත් අපිට ඇත්තටම එහෙම හරි මතයක් සහ හරි දත්තයක් නැහැ. ඉතින් අපිට පුළුවන් මේ වැඩේ අප්ඩේට් කරලා අපිට පුළුවන් මේකට ඒ අවශ්‍ය වචන ප්‍රමාණය ලබා දෙන්න. ඉතින් දැනට අපි ගාව වචන මිලියනයකට ආසන්න ප්‍රමාණයක් තියෙනවා මේක ඇතුලේ. ඉතින් මේක ඇතුලේ මේ වචන මිලියනයත් එක්ක සහ ඊට වඩා වචන වැඩි වෙනවත් එක්ක මේක පොඩ්ඩක් ස්ලෝ වෙන්න ගනීවි. අපි ඒ සඳහා ඉදිරියට ක්‍රියාමාර්ග සකස් කරමින් ඉන්නේ. ඉතින් ඒ සඳහා අපිට හොඳ ඩේටාබේස් එකක් අවශ්‍ය වෙනවා. මොකද අපිට තේරුම් ගන්න සිද්ධ වෙනවා මොනවද වැඩිපුර කට්ටිය පාවිච්චි කරන වචන කියන එක. right මම විශ්වාස කරනවා ඉතින් මේ වැඩේ ඇත්තටම ඩෙවලොප් කරගෙන ඔයාලගේ අදහස් මත ඒ වගේම ඔයාලට පුළුවන් මේ ටෙක්ස්ට් ඇනලයිස් කියන එකට ගිහිල්ලා මේ ඔයාගේ ડોකියුමන්ට් එකක් ලබා දෙන්න. ඔයාගේ වචන ප්‍රමාණයක් තියෙන ડોකියුමන්ට් එකක් මේකට ලබා දෙන්න පුළුවන්. ටෙක්ස්ට් එකක් ලබා දුන්නාම එයා ඇනලයිස් කරලා ඒකට අවශ්‍ය වචන ටික ලබා ගන්නවා. right ඒ විදිහට ලබා ගන්නවා. ඉතින් මෙතනදී අපිට ඕන විදිහට වචන දාන්න බෑ. මොකද සමහරට වචන රිපීට් වෙන්න පුළුවන්. ඒ නිසා මේක ඇනලයිස් කිරීමකින් පස්සේ තමයි වචන ටික ඇඩ් වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඕන ටෙක්ස්ට් එකක් මේකට ලබා දෙන්න. එතකොට එයා ඇනලයිස් කරලා ඒ වචන ටික ඇඩ් කරගන්න අවශ්‍ය ටික. right ඉතින් මෙහෙම තමයි වැඩේ යන්නේ. ඔයාගේ අදහස් කියන්න. ඒ වගේම මෙන්න මෙතන මේ ABC කියන බටන් එක ක්ලික් කරපුවම තමයි ඇත්තටම ස්පෙලිං චෙක් කරන්න පුළුවන්. right මඤ්ඤොක්ක හරි ලාභයි ටයිප් කරපුවාම ඔන්න හරිය දැම්මාම මඤ්ඤොක්ක වෙනවා. හරි ලාභයි හරිනේ. හරි ඒ විදිහට බලන්න පුළුවන්. right ඉතින් මම දන්නවා සිංහල ස්පෙලිං වැරදින එක හැමෝටම තියෙන ප්‍රශ්නයක්. ඉතින් මම හිතනවා මේ ප්‍රශ්නෙට අපිට යම් විසඳුමක් ලබා ගන්න පුළුවන් කියලා. මේක මම කිව්වා මේක අප්ඩේට් වෙන වැඩක්. ඉතින් මේ අප්ඩේට් එකට උදව් කරන්න ඒ අප්ඩේට් එකම ඇතුලේ අපිට හැමෝටම ෂෙයා කරගන්න දෙයක් අපිට හැමෝටම අපේ ප්‍රශ්නයක් විසඳ ගන්න හැකියාව ලැබෙවි කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙච්ච ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. අපි මේ වැඩේ පිළිබඳව ඔයාලගේ අදහස් සහ කමෙන්ට්ස් ලබා දෙන්න. ඉතින් ඒ අනුව අපි වැඩේ තව පොඩ්ඩක් අප්ඩේට් කරන්න අදහසක් තියෙනවා.